මේ වීඩියෝ එක ක්ලික් කරලා ආපු ඔයාලා හැමෝටම අද සරලව කියා දෙනවා 2025 ඩාරස් අලුත් අප්ඩේට් එකත් එක්ක චීන තියෙන පිටරට තියෙන ඕන අයිටම් එක කොහොමද කාඩ් පේමන්ට් එකක් කරලා අපේ ගෙදරට සුරක්ෂිතව ගෙන්න ගන්න කියලා. මේකෙදි අපි කූපන් දාලා ෆ්‍රී ඩෙලිවරි ගන්න හැටි, කූපන් දාලා තියෙන ගානට වඩා අපි මිල අඩුවෙන් ඕඩර් කරන හැටි, සියලුම දේ A to Z කතා කරනවා. මේ වීඩියෝ එක විනාඩියක්වත් ස්කිප් නොකර බලන්න. අනිවාර්යෙන් ඔයාට ඕඩර් එකක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් සුරක්ෂිතව. කාගෙන්වත් උදව්වක් ගන්න ඕනේ නෑ. මේ වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් ඔයාලට පුළුවන් වෙනවා. හරි, අපි යමු. ඩාරස් එකෙන් ඕඩර් එකක් දාගන්න කලින් අපි ඇකවුන්ට් එකක් හදාගෙන ඉන්න ඕනනේ. ඇකවුන්ට් එකක් හදන්න සරලම ආකාරය මම වෙන වීඩියෝ එකකින් කතා කරලා තියෙනවා. ඒක චැනල් එකේ බලන්න පුළුවන් ඔයාට. චැනල් එකේ ඩාරස් ගැන වීඩියෝ දෙකක් කරලා තියෙයි. ඒකෙන් පළවෙනි වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට විනාඩි 5ක්වත් යන්න, විනාඩි 5 නෑ, විනාඩියක්වත් යන්න ඇකවුන්ට් එකක් හදාගන්න පුළුවන්. අපි දැන් යමු අපේ කූපන් ක්ලේම් කරලා ෆ්‍රී ඩෙලිවරි ගන්න හැටි, කාඩ් පේමන්ට් එක කරන්නේ කොහොමද කියලා දැනගන්න. ඩාරස් ඇප්ලිකේෂන් එක ඇතුළට ගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා වවුචර් ඇන්ඩ් ඩිස්කවුන්ට් කියලා. එතන ඉස්සරහා තියෙනවා මෝ වවුචර්ස් කියලා. එතනින් අපිට වවුචර් ටික කලෙක්ට් කරගන්න පුළුවන්. එක ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ වවුචර් ලිස්ට් එකක්ම වැටෙනවා. මෙතන තියෙනවා සමහරක් ඒවා කලෙක්ට් කියලා, සමහරක් ඒවා යූස් නව් කියලා. ඔය කලෙක්ට් කියන එක ක්ලික් කරාට පස්සේ තමයි යූස් නව් කියලා වැටෙන්නේ. මම කලෙක්ට් කරගෙන තියෙන හින්දා තමයි මෙතන ගොඩක් ඒවා යූස් නව් කියලා වැටෙන්නේ. මෙතන පහළට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ෆ්‍රී ෂිපින් වවුචර් කියලා. මේවෙන් තමයි අපිට අයිටම් එක ඩෙලිවරි චාර්ජ් එක නැතුව නොමිලේම ඩෙලිවරි කරගන්න පුළුවන් වෙන්නේ. මේව ටිකත් ක්ලේම් කරලා තියාගන්න. මෙතනින් මං පොඩ්ඩක් කියන්නම් මේ කූපන් වලින් මොකද වෙන්නේ කියලා. මේ දැන් අපි හිතමුකෝ රුපියල් 599ට වැඩි අයිටම් එකක් ඕඩර් කරනවා කියලා. එතකොට ඔයාලට ඇඩ් වෙන කුරියර් ගාස්තුවේ 175ක් මේ කූපන් එක තියෙනවා අඩු කරගන්න පුළුවන්. ඒ වගේ තමයි කලින් එකේ රුපියල් ඊළඟ තියෙන කූපන් එකේ රුපියල් 999ට වැඩි අයිටම් එකක් නම් රුපියල් 280ක්, අනිත් එකෙත් රුපියල් 399ට වැඩි නම් රුපියල් 100ක් ඒ වගේ කුරියර් ගාස්තුව අපිට අඩු කරගන්න. වීඩියෝ එක දිග යන නිසා මම ඉක්මනට කියන්නම් කොහොමද ලංකාවේ තියෙන අයිටම් එක මේ වවුචර් යූස් කරලා නොමිලේම ගෙදරට ගෙන්න ගන්න කියලා. අපි ඒකට යන්න ඕන අපේ ඩාරස් ඔෆර්ස් කඩේ චැනල් එක පැත්තට. ඒකේ තියෙනවා ලංකාවේ අයිටම් පිටරට අයිටම් වෙන වෙනම වෙන් කළම අඩුවට තියෙන අයිටම් වල ලින්ක් දාලා අපි යමු දැන් ඒකේ ලින්ක් එකක් ගන්න. හරි, අපිට බලන්න පුළුවන් මේ තියෙන්නේ අපේ ඩාරස් ඔෆර්ස් කඩේ චැනල් එක. මේකේ ඉන්නවා දැනට ෆලෝවර්ස්ලා 34000කට වැඩියෙන්. මට මතක විදිහට 34200ක් වගේ හිටියා. දැන් 34203ක් ඉන්නවා. අපි බලමු කොහොමද මේකේ අයිටම් එකක් අපි ඕඩර් කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන සමහර අයිටම් වල උඩින් දාලා තියෙනවා ලිමිටඩ් ෆ්ලෑෂ් සේල් කියලා. සමහර අයිටම් වල දාලා තියෙ උඩින් 2+ ෆ්‍රී ඩෙලිවරි කියලා. මේ තියෙන්නේ මේකේ දාලා. මං ඒ දෙක ගැන පොඩි විස්තරයක් කියන්නම්. 2+ ෆ්‍රී ඩෙලිවරි කියලා දාලා තියෙන පිටරට ඉඳන් එන අයිටම් වලට ඩාරස් එකේ, චීනේ හෝ වෙන රටකින් එන අයිටම් වලට තමයි 2+ ෆ්‍රී ඩෙලිවරි කියලා දාලා තියෙන්නේ. ඒ කියන්නේ මේක තියෙන වෙනම සේල් එක. මේකේ තියෙන අයිටම් දෙකක් ඕඩර් කරොත් ඔයාට කූපන් මුකුත් දාන්න ඕනේ නෑ, නොමිලේම ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. මේ වගේ ෂූස් දෙක රුපියල් 899ට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. හරි, අපිට තව බලා ගන්න පුළුවන් මෙතන දාලා තියෙන්නේ උඩ ලිමිටඩ් ෆ්ලෑෂ් සේල් කියලා. ඒ කියන්නේ සාමාන්‍ය ඩාරස් එකේ ෆ්ලෑෂ් සේල් එකක් ආවට පස්සේ ඕක පැයක් හෝ පැය දෙකක් තිබිලා ඒක ඉවර වෙනවා. අපි ඒකින්ද දානවා චැනල් එකේ උඩින් ලිමිටඩ් ෆ්ලෑෂ් සේල් කියලා. මේවා ලංකාවේ අයිටම්. මේවා ඕඩර් කරන්න ඔයාලට දෙක දෙක ඕඩර් කරන්න ඕනේ නෑ. මේවාට කාඩ් පේමන්ට් කරන්න ඕනෙත් නෑ. පිටරට ඉඳන් එන අයිටම් වලට කාඩ් පේමන්ට් කරන්න ඕන. ඒවා කෑෂ් ඔන් ඩෙලිවරි ඕඩර් කරන්න පුළුවන්. මේවා ලංකාවේ ඒවා නිසා. දැන් අපි කොහොමද වවුචර් ටික ලංකාවේ එකකට ඇඩ් කරගන්නේ කියලා අපි කතා කරමු. දැන් මෙතන දාලා තියෙනවා ප්‍රොඩක්ට් ලින්ක් එක කියලා නිල් පාටින්. ඒක අපි ක්ලික් කරගමු. ක්ලික් කරාට පස්සේ ඩාරස් ඇප්ලිකේෂන් එකට අපි රීඩිරෙක්ට් බලා ගන්න පුළුවන්. මෙතන රුපියල් 819 කියලා තියෙනවා. ඒ වවුචර් එකත් ඇප්ලයි වෙලා අපි අතන වවුචර් කලෙක්ට් කරගත්තා. ඒ වවුචර් එකත් ඇප්ලයි වෙලා තමයි මෙතන රුපියල් 819ක් කියලා පෙන්වන්නේ. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් පහළ තියෙනවා buy now කියලා. buy now select කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන පාටවල් තුනක් තියෙනවා. එකක් අපිට බ්ලැක් එක, පින්ක් එක, වයිට් එක. මෙතනින් අපි බලමු වයිට් එකේ මිල කීයද කියලා. වයිට් එක 869ක් වෙනවා. බ්ලැක් එක 919ක් වෙනවා. ඒ වගේ කලර් අනුව මේක වෙනස් වෙන්න පුළුවන් ප්‍රයිස් එක. දැන් මම පින්ක් එක සිලෙක්ට් කරලා පහළ තියෙන buy now click කරනවා. දැන් අපි ඉන්නේ order place කියන ප්ලේස් එකේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 819 අපේ ඩිස්කවුන්ට් වැටිලා තියෙනවා අර කූපන් එක නිසා. මෙතන තියෙනවා රුපියල් 175ක් වවුචර් එකක් වැටිලා තියෙනවා අපේ ෆ්‍රී ෂිපින් වවුචර් ක්ලේම් කරන නිසා, ඒ කියන්නේ කලෙක්ට් කරන නිසා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ඩෙලිවරි චාර්ජ් එක මෙතන ඇඩ් වෙලා තියෙනවා රුපියල් 280ක්. මේ මෙතන පේන්නේ ඩෙලිවරි ඔප්ෂන් යටතේ පහත කොට්ට. අන්න ඒ කොට්ට ඇතුලේ තියෙන රුපියල් 280 කපලා 105 කියලා. ඒ කියන්නේ අපේ රුපියල් 175 කූපන් එක තමයි මෙතෙන්ට ඇඩ් වෙලා තියෙන්නේ. ඒක හින්දා අපිට රුපියල් 280ක් ගෙවන්න ඕනේ නෑ ඩෙලිවරි චාර්ජ් එකට. අපිට ගෙවන්න වෙන්නේ රුපියල් 105ක් විතර. ඒකට තව රුපියල් 80ක් අඩු වෙලා තියෙනවා අපේ ඒත් කූපන් එක නිසා. ඊට පස්සේ අපිට පහළ තියෙන ප්ලේස් ඕඩර් ක්ලික් කරලා අපිට ඕඩර් එක දාගන්න පුළුවන් සරලව. මම ඉතින් මේක ඕඩර් දාන්න යන්න නිසා ඒක පෙන්නන්නේ නෑ. ඔයාලට කලින් වීඩියෝස් බලන්න පුළුවන්. ඒවයි ඕඩර් කළාම පෙන්නලා ඇති. දැන් අපි බලමු කොහොමද හරියටම පිටරට අයිටම් එක කාඩ් පේමන්ට් කරන්න කියලා. අපේ මේ වීඩියෝ එකේ මේන් පර්පස් එක ඒකනේ. අපි බලමු කොහොමද කාඩ් පේමන්ට් එක හරියට කරගන්නේ කියලා. හරි, දැන් අපිට බලා ගන්න පුළුවන් අපි ආව 2 plus free delivery කියලා දාලා තියෙන අයිටම් එකක් ගාවට. ඒවා අපිට චීන ඉඳන් එන නිසා අපිට ඒවට කෑෂ් ඔන් ඩෙලිවරි නෑ. අර කලින් වීඩියෝ එකේ පෙන්නුවා වගේ ඒ ඕඩර් ෆ්ලෑෂ් සේල් එකේ හින්දා ඒවට කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඕඩර් එක ලැබුණාට පස්සේ සල්ලි ගන්න පුළුවන්. අපි දැන් මේක ඕඩර් කරන්නේ පිට රටෙන් හින්දා අපි දැන් ඔන්න කාඩ් පේමන්ට් එකක් කරන විදිය තමයි කියා දෙන්න යන්නේ. මෙතන ලින්ක් එක ක්ලික් කරගමු අපි කලින් වගේම. ඊට පස්සේ ඔන්න අයිටම් එකේ තියෙන තැනට ආවා. රුපියල් 1409. හරිද? මෙතන පහළට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් ඩෙලිවරි ටයිම් එක ඔය get by කියලා තියෙන. අන්න එතන තියෙන 23යි 30. ඒ කියන්නේ මේ 23ත් 30 අතර තමයි අපේ ඕඩර් එක ඩෙලිවරි වෙන්නේ. ඊට පස්සේ පහළ තියෙනවා මේවට කූපන් හම්බෙන්නේ නෑ ගොඩක් දුරට. කෝකෝ පේමන්ට් කරනවා නම් ඒවට කූපන් හම්බෙනවා 10%ක. ඒව නෙමේ අපිට අර ලංකාව අයිටම් ඕඩර් කරද්දි තමයි ගොඩක් කූපන් ඇඩ් කරගන්න පුළුවන් වෙන්නේ. මේවට ඉතින් කොහොමද අයිටම් දෙකක් ගත්තට පස්සේ ෆ්‍රී ඩෙලිවරි ලැබෙනවනේ. දැන් මම මෙතන buy now කියන එක ක්ලික් කරලා පෙන්නන්නම් ඔයාලට. මේකේ සයිසස් ඒව ටික තියෙනවා. සමහර සයිසස් මිල වෙන්න පුළුවන්. මොකද ඩාරාස් එකෙන් මුලින්ම බයි කරන, ඒ කියන්නේ මුලින්ම බයි කරන 10 දෙනා 20 දෙනා ඔන්න ඔය කට්ටියට තමයි අඩුවටම දෙන්න අයිටම් එක. දැන් මේක 42 තියෙනවා. තව දෙන්නෙක් මේ තියෙන only 2 item left කියලා. තව දෙන්නෙක් මේක බයි කරගමන් මේක රුපියල් 3000 වෙනවා. ඒ නිසා ඔයාලා දැනගන්න ඕනේ channel එකට හරි අපි කොහේ හරි දැම්මට පස්සේ ඉක්මනට බයි කරන්න. පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඩාරාස් ඔෆර්ස් කඩේ ලින්ක් එක. ඒක ෆලෝ කරලා තියාගන්න. ඒකේ අඩුවට දානවා හැම අයිටම් එකම ඔයාලට ඉක්මනට බයි කරන්න පුළුවන්. Add to cart කියලා. මොකද අපි දැන් ෆ්‍රී ඩෙලිවරි ඕඩර් කරන්න හදන අයිටම් දෙකක් ඕඩර් කරලා මෙතන add to cart click කරලා සයිස් 42. දැන් මෙතන මේ කලර් සිලෙක්ට් කරන්නත් හැකි. මම මේ කලර් එකෙන් add to cart එකෙන් සිලෙක්ට් කරා. ඔයාලට පුළුවන් ඕන නම් තව channel එකේ තියෙන 2 plus free delivery item එකක් මේ වගේම කාට් එකට ඇඩ් කරන්න. කාට් එක කියන්නේ දැන් අපි හිතමු සුපර් මාකට් එකකට ගියා. අපි සුපර් මාකට් එකේ කාට් එකක් තල්ලු කරගෙන යන්නේ. ඒකෙන් බඩු තෝරලා ගන්න ඕනේ. ඒ වගේ මේ ඔන්ලයින් වලදී කාට් එකක් කියලා තියෙනවා. ඒකට මෙතන පහළින් ඇඩ් ටු කාට් කියන එක ක්ලික් කරලා එක එක අයිටම් ඕන තරම් ඇඩ් කරගන්න පුළුවන් ඒකට. ඒකට ඉතින් එකම සේල් එකේ අයිටම් වෙන්න ඕන ෆ්‍රී ඩෙලිවරි ගන්න. දැන් මේක මං 2 plus free delivery sale එකකින් ඕඩර් කරන හින්දා තමයි අපිට ෆ්‍රී ඩෙලිවරි ගන්න පුළුවන් වෙන්නේ. මේ වගේම තව අයිටම් එකක්. ඒ කියන්නේ මේ සපත්තුම වෙන්න ඕන නම් චැනල් එකේ දාලා තියෙන 2 plus free delivery item එක. දැන් මං මේකේ කළු පාටත් ඇඩ් ටු කාට් එකට දාගත්තා. දැන් කාට් එකේ දැන් අයිටම් දෙකයි. යටින් බලා ගන්න පුළුවන් congratulation enjoy free shipping and සීයට දහයක ඩිස්කවුන්ට්. ඒ කියන්නේ අපිට සීයට දහයක ඩිස්කවුන්ට් එකකුත් ලැබෙනවා මේකේ. දැන් රුපියල් එක්දාස් හාරසිය හතලිස් හාරසිය තුන හින්දා රුපියල් එකසිය හතලිහක්ම අපිට මෙතන ඩිස්කවුන්ට් ගන්නත් පුළුවන්. අන්න ඒ වගේ ලොකු චාන්ස් එකක් තියෙනවා මේ අයිටම් ඕඩර් කරද්දි. දැන් අපි මෙතන බලමු buy now කියන එක ක්ලික් කරලා නෑ, සෝරි, buy now නෙමෙයි ක්ලික් කරන්න ඕන. මෙතන තියෙන කාට් උඩ තියෙන කාට් එක ෆොටෝ එක. අන්න ඒක ක්ලික් කරාට පස්සේ සීයට දහයක ඩිස්කවුන්ට් අඩු වෙලා රුපියල් එක්දාස් අටසිය තුන එක්දාස් දෙසිය හැට දෙකටත් රුපියල් එක්දාස් හාරසිය හැට දෙකක රුපියල් එක්දාස් තුන්සිය දාසයකටත් අඩු වෙලා තියෙන්නේ. අපිට ෆ්‍රී ඩෙලිවරි එකකුත් වෙලා තියෙනවා. මොකද අපි 2 plus free delivery එකෙන් අයිටම් දෙකක් ඕඩර් කරන නිසා. පල්ලෙහා තියෙනවා අපේ සේල් එකෙන්, ඒ කියන්නේ සීයට දහයක ඩිස්කවුන්ට් ලැබුණාට පස්සේ රුපියල් දෙසිය අසූහතක් අඩු වෙලා අයිටම් දෙකෙන්. ඊට පස්සේ පල්ලෙහා බලා ගන්න පුළුවන් shipping fee promotion. ඒ කියන්නේ අපේ ඩෙලිවරි චාර්ජ් එක අපිට හාරසියක් ඇඩ් වුණත් මේක ඒත් අඩු වෙනවා. ඒ කියන්නේ රුපියල් තුන්සිය දහය කියලා එහෙම ලිමිට් එකක් නෑ. අපේ ඩෙලිවරි චාර්ජ් එක කීයක් ඇඩ් වුණත් ඒ ගාන සම්පූර්ණයෙන්ම අඩු වෙනවා මේ සේල් එකේදී. දැන් බලා ගන්න පුළුවන් මගේ ඇඩ්‍රස් එකට ඩෙලිවරි තුන්සිය දහයක් ඇඩ් වෙලා තුන්සිය දහයක්ම ඩිස්කවුන්ට් වැඩිලා තියෙන්නේ. ඒ කියන්නේ ඩෙලිවරි චාර්ජ් එක නොමිලේ. ඩෙලිවරි ෆ්‍රී. පල්ලෙහා තියෙනවා අපිට රුපියල් දෙදාස් පන්සිය හැත්ත අටයි වෙන්නේ මේ අයිටම් දෙකටම. අපි දැන් ප්ලේස් ඕඩර් ක්ලික් කරමු. හරි. ප්ලේස් ඕඩර් ක්ලික් කරාට පස්සේ උඩම තියෙනවා ඩාරස් පොයින්ට් කියලා. ඩාරස් පොයින්ට් වලින් වෙන්නේ, ඩාරස් පොයින්ට් වලින් වෙන දේ කියන්න කලින් මම කියන්න ඩාරස් පොයින්ට් ලැබෙන්නේ කොහොමද කියලා. ඩාරස් පොයින්ට් ලැබෙන්නේ අපි අයිටම් එකක් ඩාරස් එකෙන් ඕඩර් කරලා අපිට මොකක් හරි ප්‍රශ්නයක් කියලා අපි රිටර්න් කරා කියමුකෝ. එතකොට ඔයාට ඒ ඕඩර් එකේ ගාන, ඒ කියන්නේ රුපියල් 2000ක අයිටම් එකක් කියමුකෝ. ඒ ඕඩර් එකේ ගාන ඔයාට ඩාරස් පොයින්ට් විදියට ගන්නත් පුළුවන්, නැත්නම් ඔයාගේ බැංක් කාඩ් එකටම ගන්නත් පුළුවන්. ඒක රිෆන්ඩ් එක ඇප්ලයි කරද්දි එතන තියෙනවා මේ තෝරන්න ටික් එක දාන්න තියෙනවා. දැන් අපි ඩාරස් පොයින්ට් වලට ගත්තා නම් අපිට පුළුවන් ඒ පොයින්ට් වලින් ඕනම ඩාරස් එකේ තියෙන අයිටම් එකක් ඕඩර් කරන්න. දැන් අපිට මේන් කතා කරන්නේ අපි ක්‍රෙඩිට් හෝ ඩෙබිට් කාඩ් ගැනනේ. දැන් අපි ඩෙබිට් කාඩ් එකක් මං ගාව තියෙන නිසා මං කොහොමද ඕඩර් කරන්නේ කියලා පෙන්නනවා. අපිට මෙතන පල්ලෙහා පේනවා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඒක ඇක්ටිව් වෙලා නෑ. ඒ කියන්නේ පිට රට ටයිම් වලට ඩයරස් order cash on delivery order කරන්න බෑ. දැන් මෙතන credit card and debit card click කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන කාඩ් නම්බර් එක තියෙනවා. අපේ කාඩ් එකේ තියෙනවනේ දැන් අපේ ඩෙබිට් කාඩ් එකේ ඉස්සරහා තියෙනවා ඉලක්කම් 16 ඉලක්කම් ටික. අන්න ඒ ටික මෙතන ටයිප් කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා එක්ස්පයරි ඩේට් එක. ඒත් කාඩ් එක ඉස්සරහා පැත්තේ හෝ පිටිපස්ස පැත්තේ, කාඩ් එකේ ඇති එක්ස්පයරි ඩේට් එක, ඒ කියන්නේ අවුරුද්දයි මාසය. ඊට පස්සේ මෙතන තියෙනවා කාඩ් ඔන්, ඒ කියන්නේ නේම් ඔන් කාඩ්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් බැංකු හදපු එක්කෙනාගේ නම තමයි මෙතෙන්ට ඇප්ලයි කරන්න ඕන. ඊට පස්සේ මෙතන තියෙනවා CVV කියලා. CVV කියන්නේ ඉලක්කම් තුනක හෝ හතරක ඉලක්කමක් තියෙනවා කාඩ් එක පිටිපස්සේ. ඒක තමයි මෙතෙන්ට ඇඩ් කරන්න ඕන. මං ෆොටෝ එකක් දාලා තියෙනවා දකුණු පැත්තේ උඩින්, කොහොමද කාඩ් වල මේ විස්තර තියෙන්නේ කියලා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් පහළ තියෙනවා pay total pay now කියලා, මිලත් සඳහන් කරලා රුපියල් 2578. දැන් මෙතන මං මේක අවශ්‍ය නැති අයිටම් එක නිසා පේමන්ට් කරලා පෙන්නන්නේ නෑ. ඔයාලට සරල විස්තරේ පැහැදිලි කරන්නම්. ඔයාලා මෙතන pay now click කරාට පස්සේ සමහර වෙලාවට ඔයාලට එනවා OTP code එකක්. ඒ කියන්නේ බැංක් එකෙන් මෙච්චර ගාණක් මැසේජ් එක නෙමෙයි, මෙහෙමයි. දරාස් එකට මෙච්චර ගාණක් කැපෙනවා. ඔයාලට ඒකට කන්ෆර්ම්ද කියලා. ඊට පස්සේ ඔයා ඒ කෝඩ් එක ටයිප් කර ගමන් මේ ගාණ ඔයාගේ බැංක් එකෙන් කැපිලා ඔයාලට මැසේජ් එක එනවා. ඊට පස්සේ මෙතන වැටේවි ඕඩර් පේමන්ට් සක්සස්ෆුල් කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඕඩර් එක පැක් කරලාද, ඕඩර් එක දැන් කොහෙද තියෙන්නේ, ඔක්කොම ඩීටේල්ස් ට්‍රැකින් බලා ගන්න පුළුවන් මේ ඇප් එකෙන්ම. ඕඩර් එක ලංකාවට එන්නේ කවද්ද, ලංකාවට ඇවිල්ලාද තියෙන්නේ, දැන් කුරියර් එකෙන් මට එවනවද, ඒ ඔක්කොම වැටෙනවා ඩරස් ඇප් එකේ. කිසි දෙයකට බය වෙන්න දෙයක් නෑ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා, මොනවා හරි තේරෙන නැති දෙයක් තියෙනවා, අපේ චැනල් එකට, ජොයින් වෙලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන නම්බර්ස් වලට මැසේජ් දාලා අහන්න පුළුවන්. අපේ YouTube channel එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ අපේ WhatsApp channel එකේ ලින්ක් එක. හරි, ඔයාලට මීට අමතරව දෙයක් තියෙනවා, පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඊළඟ වීඩියෝ එකේ මොකද්ද ගේන්න ඕන කියලත් ඔයාලා පැහැදිලිව සඳහන් කරලා තියන්න. අපි ඒ වීඩියෝ, ඒ කමෙන්ට් හැම දෙයකටම වීඩියෝ ගේන්නම් පුළුවන් ඉක්මනට. මේ දවස්වල ටිකක් කාර්යබහුල වෙලා හිටියේ. ඒක අපිට චැනල් එකේ වැඩ කරගන්නත් හරියට බැරි වුණා ඒ, සීසන් එක නිසා. අපි බලමු ඉස්සරහට හොඳ වැඩ ටිකක් කරමු. ඔයාලට හොඳ අප්ඩේට් ටිකක් දෙන්නම්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එකට මතක වෙනවා ලයික් එකක් දාන්න. ගොඩක්, කාර්යබහුල වෙලාවක මේ වීඩියෝ එක කරන්නේ. අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. අපි අලුත් වීඩියෝ එකකින් අලුත් අප්ඩේට් එකකින් මේ වගේ වාසි ගොඩක් අරගෙන ඉස්සරහට ඔයාලා හම්බ වෙන්න එන්න. ජය වේවා.